Hi guys, welcome back to my YouTube channel. ඉතින් අදත් මම ව්ලොග් එකක් අරගෙන ආවා. ඉතින් අද මම අරගෙන ආවා ගෙදරදීම ඔයාලට හදාගන්න පුළුවන් සීරම් එකක් ගැන. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ ගොඩු කලයි කෝමාරිකා ජෙලුයි. මේක ස්වාභාවික සීරම් එකක් නිසා ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මමත් මේක දැනගත්තේ YouTube video එකකින්. ගොඩු කොළ ටික හොඳට සෝදලා අරගෙන මෙන්න මේ විදිහට යුෂ ටිකක් ගන්න ඕන. කල් තියාගන්න ද්‍රව්‍ය මොකුත් අඩංගු වෙන්නේ නැති නිසා ඔයාලා මේක දවස් දෙක තුනකට වගේ ඇති වෙන්න හදාගන්න. ෆ්‍රිජ් එකේ දාලා ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කෝමාරිකා ජෙල් ටිකක් මේකට දාගෙන හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බොටල් එකකට ඔයාලට ඒක දාගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලේසියෙන් වගේම ඉක්මනින්ම හදාගන්න පුළුවන් සීරම් එකක් තමයි මේක. ඉතින් මේක ස්වාභාවික සීරම් එකක් නිසා ඔයාලට බය නැතුව ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාලගේ හම රැලි වැටිලා තියෙනවා නම් ඒක අඩු කරන්න මේ සීරම් එකට පුළුවන්. ඉතින් ඔයාලත් ගෙදරදීම මෙන්න මේ විදිහට සීරම් එක හදාගෙන පාවිච්චි කරලා බලන්න. එහෙනම් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මගේ වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් මං අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකන් ඔයාලා සතුටින් පරිස්සමින් ඉන්න. බයි.